අද තරම් ගීත පටිගත කිරීමේ තාක්ෂණය නොදියුණු තත්ත්වයක පැවති 70-80 දශකයේදී සිංහල ගීත ශාස්ත්‍රයට එක් වූ මාලිනියේ ගීතයේ ඇත්තේ වෙනස්ම වූ විශේෂ බවක්. මේ ගීතයෙන් කියවෙන්නේ විවාහයට සූදානම් වන තරුණයෙකුගේ උඩු සිත හා යටි සිත අතර ඇතිවන විසංවාදයයි. උඩු සිත ඔහු එකඟ කරගෙන ඇත්තේ තරුණිය වෙත දක්වන ආදරය පදනම් කොටගෙන ඇය හා විවාහ වන්නටයි. එහෙත් යටි සිත ඊට එරෙහිව හඬ නගයි. මාලිනියේ කියා උඩුසිත කියන විට යටිසිත කියා සිටින්නේ මාලිනිය යනු ඉන්ද්‍රජාලයක්ම පමණක් බවයි. ගීතේ පුරාම විහිද පැතිර පවතින්නේ උඩුසිත හා එකඟ නොවන යටිසිතේ ප්‍රතිරාවයයි. මේ ගීතය එය බිහි වූ යුගයේ හැටියට කරන ලද අපූරු සංගීතාත්මක පරේෂණයක් ලෙසද හැඳින්විය හැකියි. මහාචාර්ය සුනිල් ආරියරත්න, ආචාර්ය වික්ටර් රත්නායක හා සහාය වූ සියලු ශිල්පීන්ද තම සමත්කම් ඔස්සේ ගීත ශ්‍රාවකයන්ට අරුත්පර ගීතයක අපූරු අත්දැකීමක් සමීප කරවන්නට සාර්ථක උත්සාහයක් ගෙන ඇත. දේශ සොයනා උපදේශ නැත රුව ඇඳුනා මාලිනියේ නොරැවටෙන් මාලිනියේ ඉන්ද්‍රජාලය මා මන සිංහකාරය මාදේශ සොයනා උපදේශ නැත රුව ඇඳුනා මාලිනියේ නොරැවටෙන් පෝරුව මස්තකයේ අවන කරුණය මම ඇය අත ගනිමි මංගල පෝරුව මස්තකයේ අවන කරුණය මම ඇය අත ගනිමි සිතිරිගේ ඔය තරම් සොඳුරුද මාලිනියේ ඉන්ද්‍රජාලය මා මන සිංහකාරය මා දේශ සොයනා උපදේශ නැත රුව ඇඳුනා මාලිනියේ නොරැවටෙන් පතිවත රකිනා කුල කුමරී අරුම පුදුමය මම ඔබ රැක ගනිමි පතිවත රකිනා කුල කුමරී අරුම පුදුමය මම ඔබ රැක ගනිමි වරදිනු ගැඳෙන ලඟුන් ලොව නැත මාලිනියේ ඉන්ද්‍රජාලය අන්ධකාරය මා දේශ සොයනා උපදේශ නැත රුව ඇඳුනා මාලිනියේ නොරැවටෙන්